वेदिकावे इन्न जनता विमुक्ति पेरमुने पार्लिमेंतु मंत्री वगेम श्री लंका पार्लिमेंतु कोप कमिटी सभापति आदरणीय सुनील अंजनी सहोदरागेनुत वगेम जयवर्धन विश्वविद्यालय कलमनाकन पीठे आचार्य अनिल जयंत महात्म्यागेनुत वगेम मे मुहूर्त संबंध लाइन सेलुम आराधित अमुत्तान वडकल जनता नियोजने करण सहोदर सहोदरियान माध्यवेदीन मे मंकोल पेलीबंधव उनंदुवक दक्वमीन मे सम्मंत्रणयट अपित एक्क संबंध वेला इन्न सियलुम महात्म महात्मीन सहोदर सहोदरियान सियलु दिनागेम अवसराय इतने अद मे बेंदुम कर मंकोल तीत्त ऐत्त कथा करन्न अवश्य वेन वटपिटाव हदेन्ने अद वेनकोट रटे मे पेलीबंधव मतवेला दिन साकच्छाव निवर्ति दिशा निकट तल्लुक सदा ये मुखद तमंगे गोड लोकवेनकोट अखमति संहाराय मेपिल बंधव विमर्शन यटगसीम सदा इवगेम मेपिल बंधव नीति क्रियात्मक प्रमाद किरीम सदहा प्रयात्न अखंडव नियलीला इन मे दिन वाल साकच्चा इकपिटेक मतकाय गोटाबे राजपक्ष जनाधिपति वर पत्तु सनिन नाटक गणनावक तीर पिटपात लिव्वा ए तीर पिटपात अवसान आईनकोट विविध हंडपटाव समाज गंधगस्सन समाजे अभ्यंतर मुकद्दकिन कारणे साकच्चावुना कोरोना वायरस ए वगेम इटपास्से आवा मेकत् एक्कम पार्लिमेंतुव वार अवसान किरीम सदहा बलपैमक् ऐति करपु मे फोरेंसिक ऑडिट एक व्यावहारिक विगणन वार्ता पिलिबंध साकच्छाव समाजिट आवन इदि मे दवस वल ए साकच्छावत् एक्कम यालंकाय गत् दैन ऐदिला यनवा इस्सरहट वेगेन ए मोकद हैम तनम होरकम वंचाव दूषण पिरिच्च नीतिय पालक कैमेत्त बावट पत्वच्च समाज वटपिटावक सबैम स्वरूपे अपि दकिमिन तिबेन मोकद रटे नीतिय क्रियात्मक वेन्ने पालकयागे कैमेत्त मत कियन कारणे पहुगिय अवुरुदु पहय तुल रणिल विक्रमसिंह मैत्रीपाल हौल्लांडु ओप्पु करा वगेम वर्तमान गोटाबय राजपक्ष जनाधिपतिरा प्रमुख महिंद राजपक्ष मे आंडुव ओप्पु करमिन तिबेन ए मोकद अपि देक्का ये पेरेदा दुना यालंका के हिटपु कपिल चंद्रसेनव अत्तडंगुट गन्न यागे नूनत् एक्क अत्तडंगुट गन्न किया मुकद्द हेतु यालंका एकट 2012 सिट गुवन्याना गणनावक गेन्वीम निसा एकट कोमिस्सर गन्न नूना ब्रूनाय वल दाबु अकाउंट एकट डॉलर मिलियन 2ක් දාලා තියෙන මුළු කොමිස් මුදල කෝටි 300ක් ඩොලර් මිලියන 16.84 මේ රාජ්‍ය යාන්ත්‍රණය ඇතුලේ රාජ්‍ය බලය පාවිච්චි කරලා මේ රටේ මහජන මුදල් කොල්ල කාපු මිනිස්සු නීතිය ඉස්සරහට ගේන්න යනකොට අතුරුදහන් වෙනවා අපිට මතකයි 2015 වෙනකොටම උදයන්ග වීරතුංග රුසියාවෙම ගල් වුණා බැඳුම්කර වංචාව පාර්ලිමේන්තුවේ සාකච්ඡා වෙලා කෝප් කමිටුවේ මේකේ වාර්තා එලි දක්වලා එනකොට රට ඇතුලේ මේ පිළිබඳ සාකච්ඡාව මතු වෙනකොට රනිල් වික්‍රමසිංහගේ හොඳම යාළුවා බැඳුම්කර වංචාවේ මහමොලකරු අර්ජුන මහේන්ද්‍රන් වික්‍රමසිංහත් එක්ක සාකච්ඡා කරලා ගියා සිංගප්පූරුවේ ගල් වුණා දැන් සාකච්ඡා වෙනවා කපිල චන්ද්‍රසේනත් ගල් වෙලා වගේ කියලා අත්අඩංගුවට ගන්න නෝනත් එක්ක නියෝග දුන්නාම දැන් ගල් වෙලා වගේ කියලා එනවා මොකද තවම අත්අඩංගුවට ගත්ත පාටක් පේන්නේ නැහැ ඒ නිසා දැන් මේ බැඳුම්කර වංචාවේ අභ්‍යන්තරය පිළිබඳව ජනතාවත් එක්ක කරුණු සාකච්ඡා කරන්න ඕනේ වෙන මොකුත් නිසා නෙමෙයි මේ වார்த்தාවත් ගල් කිරීමේ වුණාම මේ දෙපාර්ශවයටම තියෙනවා ඒ නිසා මේ වார்த்தාව නීතිය ක්‍රියාත්මක කිරීම දිශාවට තල්ලු කරන එක වෙනුවට होरु दूषितो मेके मंकोल्लकारो अत्तडंगुट अरगन मेकटे सेवकयांगे सल्ले कोल्लकापु सल्ले गन्ने एक वेनुवट वार्ताव पिलिबंधव साकच्छावक दैन करन्न पटन अरन् तियेनवा ए निसा मे वार्ताव पिलिबंधव साकच्छावक करन्न यन्न ओन निसा तमयि मे ताक्षणिक कारणे पिलिबंधव साकच्छा करन्न वरलत् जनकाधिकारी वरयेक् वेन
जयवर्धनपुर विश्वविद्यालय कलमनाकरण पीठे आचार्य अनिल जयंत महात्मा मे पिलिबंदव मे मे मतुकरण ताक्षणिक कारणावल सत्य अतत्यता असत्यता पिलिबंद कथा कराय एवागेम मे मंकोल्ले मेतेंट गेन्न मेदिहत्वेद्दी पक्षयक लेस जनता विमुक्ति पेरमुण हटियट एवागेम वृत्ति समिति व्यापार हटियट मे कटे उत्तर मेदिहत्व चाकार्य पार्लिमेंट को कमिटू हरहा मे वंचाव रटट हेलिकरन गत क्रियामार्ग सह मे फोरेन्सिक ऑडिट ऊमनाव दक्वा मे कटयुत्त कोहमद करे किन कारण पिलिबंदवत् अद अपि उबत् एक साकच्छा करन्ने यन्ने मे रटे अवश्यतावय मे होरु मे फोरेन्सिक ऑडिट रिपोर्ट एकक गल करला अवसाने निदल्ले इन्न हदनो देगोल्लो मेकट एकतु वेला एनिसा मे बेंदुम कर वंचाव पिलिबंद साकच्छाव एकट बेंदिच्च तन तमयि बेंदुम करें कोल्ल कैव ईपीएफ एके सल्ली कियने वृत्ति समिति व्यापार हटियट अभी मेक बरपतल बलपान अपेरटे सेवक अर्थसाध कर मुदल तमाइ मे कोल्लेट लाकुने मे पिली बंदव दिदास पहलवे फिब्रवरी विशेष मंकोल्लेवे खाली राजपक्ष पौल पालने समय सेवक अर्थसाध कर मुदल कोल्लकान पाविचिकर आकार देखा एका भांडागार बिलपत सह बेंदुमकर वल आयोजने किरीम हरहा मेक कोल्ल कैवा वडा उपक्रमशीली पावचिकरा कोटस्वल हेबे मेके अरुम पुदुम कारण तमाय यदा कोटस्वल पले सेवकार्थ साधकार मुदल आयोजने किरी मे क्रियावलिये ए डील के हितियत अर्जुन अलोसियस दिदास पहले फेब्रवरी मास विषय हत्यंजयम पस्से सेवकार्थ साधकार मुदलट बेंदुमकर बान डील के हितियत अर्जुन अलोसियस इनसा मेको लोको मेक दमवेल का पुरुक आगे तेंग तेंग हिटियाट विस्मारु कराट मे हेमोम एकट एक सेवक अर्थसाध कर मुदल कोल्लका अभी हम किया मे मे आगे बहुगे काले पुरावट मे पिली बंदव वृत्ति समिति व्यापार अंतर समागम सेवक संघ मे हटियट दिदास दाहते जनवरी मसे विशेक्विदा अभी दह दाह पमन सामाजिक समग गिहिल श्रीलंका महाबैंक वटकर फलवीन वतावट श्रीलंका महाबैंक अधिपति वरया समगापि वृत्ति समिति नियोजित साकच्छा वक्त ओहुअपिट अभी संदेश बारदुना ओहुअपिट पोरंदुना मे संबंधी गण क्रियामार्ग पिलिबंदव इदिरियट एवन तिपिच प्राथमिक वेलंदपल्ले विकिनीम एवगेम द्वितीयक वेलंदपल्ले सिद्धुवेन गणुदेनु एवगेम प्लेसमेंट एहेम नत्तम मे बेंदुमकर निकुत क्रीम सदा पाविच्चकन क्रमवेद ए आर आ सिद्धुवेन वंचा पिलिबंद साकच्छा करम ओहुअपिट ए पिलिबंदव श्रीलंका महाबैंक अनुगमने करने क्रियामार्ग पिलिबंदव कथावक कोहमद इस्सराट यान्नेकी मे ओक्कोम अवसन वेला एनकोट दिदास पहलवे मे बेंदुमकर वंचा पिलिबंद वेच्च कथाव दिगट अदीगन एनकोट रणिल विक्रमसिंह यागे यालु तुन दिनेक दाला पिटिपन महात्म्यागे नीतिज्ञ पिटिपन महात्म्यागे सभापतित्व कमिटु अद्दम्म अर होराम होरागे अम्मगेन पेनहन्न बै कियला किव्वट पिटिबन कमिटुवत अवसानेट किव्वा वंचावक सिद्ध वेला तियेनवा वगे बैलू बैलमट पेनवा कियला तमयि निर्देश दिला तियेन्नेयि एति मेक बलपु ओन गुणकुट पेनवा मेके होरकमक वेन्ने मे कियला एकेन वहागन्न बैरि वुणा पार्लिमेंतुवे कोप कमिटु अखंडव मेकट अपि हंदुनिस सहोदरुल अरगलयक् करा पार्लिमेंतुवे कोप कमिटु एतुलेन एक्सत् जातिक पक्ष मंत्रिवरु पुट्नोट् दाला मे वहन्न हदुव कथाव तियेन ईट पस्से बेंदुमकर वंचावे ईलंग प्रवेश आवा जनाधिपति कमिसम दैम अभी वृत्ति समिति व्यापार खटीर अंतर समागम सेवक संघ में दवा स्तुना अभी गील साक्ष्य दुना मेन्न अपिट विलातीन पाडु ये पाडु अपिट विलातीन आकार मेक रटट विलातीन पाडु मेक किल अपि किव्वा अवम वशेन वेन पाडु दिनसा ये कथाव कियद्दि अपि किव्वा मे पोली अनुपात इहलयाम विसिन रटे सिद्ध विलातीन नायवल नाय पोली अनुपात वेडिवी महरहा सीयट एकक पोली अनुपात इहल एनकोट अवम रुपियल बिलियन 40क वेडिपुर गेवीमक रटट अवरुद्ध करेनवा किल अपि किव्वा मे कथाव कियला 2018 मूल वगे 19 अवसाने वगे वेनकोट जनाधिपति कमिशन वार्ता एलियट आव हेबाई मैत्रीपाल सिरिसेना मत मेक अहंग गत्ता देंड देंड किव्वट दुन्ने ने अवसाने पिटु 106क हंगं गेदर गिया ऐये एपिटु 106 तीन अलोसियस देशपालज्ञ कैंड सल्ली दीपु निलदारी इंट सल्ली दीपु माध्यवेदी इंट सल्ली दीपु
අරලියගහ මන්දිරයේ හිටපු එහෙම නැත්නම් ජනාධිපති මන්දිරයේ හිටපු නිලධාරීන්ට සල්ලි දීපු විස්තර තියෙනවා 166ක් චෙක්පත් දීලා තියෙනවා එක බැංකෝ ගිණුමකින් මිලියන 1191 කින් බෙදලා තියෙනවා කොහොමද මේ සල්ලි බෙදුවේ අර රවී කරුණානායක මහත්තයාගේ නෝනා දීපු අර්ජුන ඇලෝසියස් දීපු එම්පර කියන නිවාස ව්‍යාපෘතියේ තියෙන ලක්ෂ 1650ක් වටින ගේ කොහොමද එහෙම හම්බුනේ එහෙම අල්ලස් ගත්ත මිනිස්සු කොහොමද අද නිදැල්ලේ ඉන්නේ එසා අද මේ වංචාව මේ වහන්න තියෙන උත්සාහය මේ දෙගොල්ලන්ටම තියෙනවා ඒ නිසා මේ ගැන අපිට කතා කරද්දී අපිට විශේෂයෙන් මේ ගැන කතා කරන්න උවමනා කරන ප්‍රධානම කාරණේ තමයි සේවක අර්ථසාධක අරමුදල් සිදු කරන දලාපේ ඒ මොකද ලක්ෂ 26ක් වෙන මේ රටේ පෞද්ගලික අංශය සහ අර්ධ රාජ්‍යාංශයේ සේවකයන්ට අයිති අරමුදල තමයි සේවක අර්ථසාධක අරමුදල් ට්‍රිලියන වලින් ගත්තොත් 2.5කට ආසන්නයි බිලියන 2500කට ආසන්නයි මුදල මාසිකව බිලියන 12කට ආසන්න කෝටි 1200කට ආසන්න සමාජික දායක මුදලක් එනවා ඒ වගේම මේකෙන් 10කට විතර ප්‍රමාණයක් ආපහු යනවා වාර්ෂික පොලිය බිලියන 250ක් කෝටි 25000කට වැඩි පොලිය ආදායමක් එනවා සමේ අරමුදල අතිශය විශාල අරමුදලක් අරමුදලේ විශාලත්වයේ විසින් හොරුන්ට හිතෙනවා ඇති මේක ටිකක් කෑවත් කමක් නැහැ හොරා කියලා ඒ නිසා තමයි මේ හැම කෙනාම හොරා කෑම සඳහා පාවිච්චි කරේ සේවක අර්ථසාධක අරමුදල සමේ වෝහාරික විගණන වාර්තාවෙන් හෙළිවන කරුණු වලින් 2015 පෙබ්‍රවාරි මාසේ 27 වෙනිදා පස්සේ තමයි මේක කරලියට ආවේ ටිකක් වැඩිපුර මොකද මහ දවල් මහ බැංකු බැඳුම් කරේ හරහා අරමුදල කොල්ලකාවේ කොහොමද කියන සාකච්ඡාව ඉදිරියට ආවා ඒකත් එක්ක සේවක අර්ථසාධක අරමුදලට සිදුවෙච්ච අලාභය පිළිබඳ සාකච්ඡාව එළියට ආවා මේකෙන් මගහැරලා යන්න බැරි වුණා මේ පිළිබඳව දැවැන්ත සමාජ විරෝධයක් පාර්ලිමේන්තුවේ එළියෙත් මේ පිළිබඳ සමාජ විරෝධය ආවා එසා අපිට 2015 2017 ජනවාරි මාසේ 27 වෙනිදා මහ බැංකු අධිපතිරයා අපේ සංදේශ ලිඛිතව දෙන ලිපියේ තියෙනවා දැන් මහ බැංකුවත් ඒ වගේම පාර්ලිමේන්තුවත් උපදෙස් දීලා තියෙනවා මේ පිළිබඳව ස්වාධීන විග්‍රහණයක් කරලා මේ පිළිබඳව තොරතුරු කියන්න කියලා ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි මේ සමාජ බලපෑම් වල ප්‍රතිඵලයක් හැටියට තමයි වෝහාරික විග්‍රහණයක් එළියට එන්නේ ඒ වෝහාරික විග්‍රහණයේ වාර්තාව ආවට පස්සේ දැන් කට්ටිය කියන්න අරන් තියෙනවා මේක පිළිබඳව හොඳ නරක මොකද තමන්ගේ ගොඩ සාටක පිළ තමන්ගේ ගොඩ 10670යි කියලා කියනකොට කියනෝ නෑ මේක පාඩුවක් ටයිකෝට් පිළ තමන්ගේ ගාන පොඩි කියලා කිව්වහම කියනෝ දැන් දෙගොල්ලන්ටම දඬුවම් දෙන්න කියලා මේක මේ දෙගොල්ලොම සේවක අර්ථසාධක අරමුදල කොල්ල කාපු ආකාරය සහ ඒට අදාළ බලපෑම් පිළිබඳ විස්තර මේකේ තියෙනවා ඒස අපිට කියන්න ඕනේ සේවක අර්ථසාධක අරමුදලේ අයිතිකාරයෝ කියන්නේ මේ රටේ වැඩ කරන ජනතාව. විශ්‍රාම වැටු අහිමි පෞද්ගලිකාංශයේ අර්ධ රාජ්‍යාංශයේ කඩ සාප්පු කාර්යාලවල සිට මහා පරිමාණ කර්මාන්තශාලා දක්වා වැඩ කරන සේවකයන්ගේ අරමුදල. ඉතින් මේක පහුගිය කාලේ කොල්ල කාපු කොල්ල කෑමේ තරමට සේවකයන්ට අහිමි වෙච්ච මුදල අතිවිශාලයි. අපිට මතකයි වෘත්තීය සමිති 11ක් අපි 2012 ගියා උසාවියට. එමේ කොටස් වෙනදපල ඩීල් දාපු වගේන් වෙච්ච බලපෑම පිළිබඳව අපි පැමිණිල්ලක් කරා. ඒක මේ වෝහාරික විගණන වාර්තාවෙත් දැන් එළියට අවිල්ලා තියෙනවා. මොකද රාජපක්ෂ පවුල් පාලනේ වැඩිපුරම කොටස් වෙනදපල හරහා තමයි මේක කොල්ල කෑවේ. අර ඒක සමාගමක් වෙන කුකුල් කෑම හදන සමාගමක්. රුපියල් 15 තිබිච්ච කොටස 260ට 8 දක්වා ඉහළට අරන් ගිහිල්ලා බල්ක් එක පිටින්ම EPF එකට බානවා ඒජන්ත ඇලෝසියස් ග්‍රේන් එලිවේටර් සමාගමට විතරක් මුළු ආයෝජන බිලියන 6කට ආසන්න ප්‍රමාණයක් කොටස් වෙනුවෙන් කරලා දෙනවා හැබැයි සමාගමේ වත්කම්වත් එච්චර නැහැ අපි පහුගිය දවස්වල ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිවරයෙක් වෘත්ති සම්පතල සාකච්ඡා කරා ඒ වෙලාවෙත් ඔහු අපිට පෙන්නුවා මේ වෙනකොට ආයෝජන කලඹේ වටිනාකම ඒ කියන්නේ කොටස් වෙනදපල ආයෝජනය කරලා තියෙන සමස්ත මුදල ප්‍රාග්ධනය මුදල මිලියන බිලියන 96යි බිලියන 96යි කෝටි 9600යි හැබැයි සේවක අර්ථසාධක අරමුදල මේ ආයෝජනය කළ කියන්නේ කෝටි 9600 විකුණනත් එහෙම වෙනදපලේ
रियलाइज वेन हेम नत्तं सल्ली हम्बेन्ने बिलियन 72 कोटि 7200යි ඒ කියන්නේ දැනටම මේක අනාගතේ අපිට ලාභෙයි කියලා හිතාගෙන තියාගෙන ඉන්න පුළුවන් හැබැයි ප්‍රාග්ධන අලාභේ විතරක් දැනට තියෙනවා කෝටි 2400ක් අපි අල්ලසා දූෂණ විමර්ශන කොමිසමට සදැම්ම පැමිණිලා කාන්තර සමාගම් සේවක සංගමයේ හැටියට මේ කොටස් සඳපල ඩීල් හරහා දාන මේ බරපතල මංකොල්ලේ පිළිබඳව එක උදාහරණයක් කියන්නම් මම චෝගම් පැවතිච්ච කාලේ අපේ රටේ මේ පොදු රාජ්‍ය මණ්ඩලීය සමුළුව පැවැත්වෙන කිට්ටුව ආසන්න කාලේ ඒකේ ප්‍රචාර කටයුතු සඳහා එංගලන්ත සමාගමකට ගෙවලා තියෙනවා ඩොලර් මිලියන 1.09ක මුදලක්. ඒ කියන්නේ 1.1ට ආසන්න මුදලක්. ගෙවලා තියෙන්නේ ලංකාවේ සමාගම. ඒ සමාගම ඒ සල්ලි එහෙන් ගෙව්වහම දැන් මෙහින් සල්ලි ගන්න විදියක් නැහැනේ. මොකද්ද කරන්නේ කොටස් වලද පළට ඒ සමාගමේ සම්පූර්ණ කොටස් වල අයිතියෙන් 10% සේවක අර්ථසාධක අරමුදලට විකුණන්න සැලසුම හදනවා. සේවක අර්ථසාධක අරමුදලට සමාගමේ කොටස්වලයි තියෙන 10% විකුණන්න සැලසුම හදලා එදා උදේ කොටස් වෙළඳපොළ කටයුතු පටන් ගන්නවා. උදේ පටන් ගන්නකොට සමාගමේ කොටසක වටිනාකම රුපියල් 38යි. 11 වෙනකොට ඒ සමාගමේ කොටසක් රුපියල් 48ට අරන් එනවා. කොටස් වෙළඳපොළේ තියෙන एक कोटा से कतुकल अनेमे गानों दिनों बैंड में कंपनी आई थी कार्य के तीन आई थी है कोटा साई थी इन सीए टा दहायक ईपीएफ के टा पटा बनो की ये द हाथली साटा टा उदय दहाई टा पटांग गानों टा तीस साटाई दावल लेकोल हाय नोट में कोटा स्टिक हाथली साटा दाक पारा यानवा ईपीएफ के टा सीए टा दहायक कोटा साई थी विकुलनो තව පහලට යන එක නවත්තන්න මොකද කරන්නේ මේ කම්පැනි අයිති මහත්තයා කොටස් ලක්ෂයක් කොටස් වෙළඳපළෙන් එදා මේක එකතු කරන දෙක වෙනකොට රුපියල් 40 ගානේ ඒ කියන්නේ එදා දවසේම 38ට නැනත බහින එක නවත්තන්න එයා ලක්ෂයක් කොටස් ගන්නවා රුපියල් 40 ගානේ ලාෆ් ගෑස් සමාගම මේ වැඩේ කරේ ලාෆ් ගෑස් සමාගම මේ වැඩේ කරේ අපි නඩුව පැමිණිල්ලක් දාලා තියෙනවා අල්ලසා දෝෂ විමර්ශන කොමිසමේ අපි මේ වගේ සිද්ධ වෙච්ච ගනුදෙනු පිළිබඳ වෘත්තීය සමිතිය 11ක් ශ්‍රේෂ්ඨ අධිකරණයට ගියා මූලික අයිතිවාසිකම් පෙස්සමක් අරන් ගියා මේ රටේ වැඩ කරන මිනිසුන්ගේ සල්ලි මේ කොල්ල ගන්න කියලා කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා අග්‍රවිනිශ්චය කාර්යතුමා කිව්වා බිස්නස් කරනකොට ලාභ පාඩු වෙනවා ඒවා දරා ගන්න වෙනවා කිව්වා අපි මේ වෙලාවේ ඇසියුම් කරා මේ වෙලාවේ අපි තක්සේරු කරා කොටස් වෙළඳපළේ කරන ලද ආයෝජනවල අලාභය අනුව අඩුම ගානේ කෝටි 2800ක් අලාභ වෙලා තියෙනවා කියලා අද මේ වෝහාරික විගණන වාර්තාවේ ඒ සමහර සමාගම් පිළිබඳව ගණන් පිටින් කියනවා. ඒගොල්ලෝ කියනවා බිලියන 8.7ක පාඩුවක් කෝටි 870ක පාඩුවක් සිද්ධ වෙලා තියෙනවා සමාගම් 6ක ආයෝජනයෙන් කියලා. එදා අපි කිව්වා මුළු ආයෝජන කළම විසින් කෝටි 2800ක විතර අලාභයක් සිද්ධ වෙලා තියෙනවා දැන් අපිට කියලා. මොකද සේවක අර්ථසාධක අරමුදලේ බාරකාරීත්වයේ තියෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවට ඒගොල්ලන්ගේ වගකීම තමයි පනත අනුව ඒ අරමුදල් සමාජිකයා වෙනුවෙන් ආරක්ෂා කාලය සායෝජනය කළා සමාජිකයාට වැඩි ප්‍රතිලාභ ලබා දෙන්නේ. හැබැයි ඒ වෙනුවට මොකද කරේ? ඒගොල්ලෝ එක එක බිස්නස් වලට ඩීල් වලට තම තමන්ගේ ව්‍යාපාරික හිතවතුන්ට ගනුදෙනු කරන්න මේක පාවිච්චි කරා. ඒ නිසා තමයි අර චෝගම් එකේ ප්‍රචාරක වියදම් වලට ගෙවන්න ගිය සල්ලි ගෙවන්න ලාෆ් ගෑස් එකේ මුදලාලිගේ කොටස් වලින් 10%ක් ගත්තා. EPF එකට. දැන් අපි මේකට පැමිණිල්ල දැම්මා විභාග උන්නේ නැහැ තවම හැබැයි. ඒවා විභාග වෙන්නේ නැහැ සාමාන්‍ය. මේ විදිහට සමස්ත සේවක අර්ථසාධක අරමුදලම අවස්ථා ගණනාවක පාලකයන් විසින් අපයෝජනයට ලක් කරලා තියෙන්නේ. ඒ හිතන හිතන විදිහට කොල්ල ගන්න. හිතන විදිහන විදිහට ගන්න. යාළුවන්ට දෙනවා. යාළුවන්ගේ සමාගම් වල කොටස් ගන්න. සාමාන්‍ය සේවක අර්ථසාධක අරමුදල තියන් ආපු සම්ප්‍රදාය තමයි 105කට වඩා ආයෝජනය කරන්න බෑ කොටස් වලද පොලේ කියලා. හැබැයි දැන් 2012 කාලේ වෙනකොට මේක 109 දක්වා වැඩි වුණා. ඒක දැන් 103.3 දක්වා අඩු වෙලා තියෙන්නේ. දැන් ආයෝජනය කරන්නේ නැහැ. දැන් කොටස් වෙළඳපළ ලෝකේ හොඳම කොටස් වෙළඳපළ දැන් හොම්බෙන් යන්නේ අපේ රටේ. හොඳම කොටස් වෙළඳපළ කියලා කිව්වේ නිකන් නෙමෙයි. සේවක අර්ථසාධක අරමුදලේ මුදල් මේ කොටස් වෙළඳපළට තමයි දැම්මේ. දාලා ඒගොල්ලෝ ලාභ ගත්තා. අවසානයේ කොටස් තියෙනවා.
සමහර සමාගම් වල ප්‍රාග්ධන වටිනාකම් වත්කම් වත් නැ කොටස් විගලිච්ච ආකාරයට මේක තමයි අලා බිවිනේ වැඩේ අපි දැක්කා ඊයේ පෙරේදත් ගිහිල්ලා තිබුණා ඒජන්තයෝ ටික මහින්ද රාජපක්ෂ මහත්තයා හම්බෙලා ඉල්ලලා තියෙනවා සේවක අර්ථ සාධක අරමුදල කොටස් වෙනදපලේ ආයෝජනය කරන්න කියලා මරු බිස්නස් කාර්යෝ අපි රටේ ඉන්නේ තමන්ගේ ව්‍යාපාරය හොඳට පර්ෆෝම් කරලා හොඳට පළදායිව මෙහෙවලා ලාභ ලබනවා නම් ඒ සමාගමේ කොටස් ගනී මිනිස්සු බැංකු පොලිය අඩු වෙනකොට වෙනත් ආයෝජන ආදායම් වැඩි වෙනවා කියලා කියන්නේ මේ පැතිරට ආයෝජනය කරනවා හැබැයි එහෙම ආයෝජනය කිරීම සඳහා සමහර සමාගම් කටයුතු නොකර සේවකාර්ථ සාධක අරමුදලේ සල්ලි ඉල්ලන්නේ ආයෝජනය සඳහා ඒගොල්ලෝ දන්නවා මේ තියෙන සල්ලි අයිතිකාරයන්ට ගාණක් නැහැ පාවිච්චි කරන විදිය ගැන ඒ මොකද සේවකයෝ මේ සල්ලි ගන්න යන්නේ විශ්‍රාම යන වෙලාවෙනේ විශ්‍රාම යන වෙලාවේ සේවකයෝ මේ සල්ලි ගන්න යන නිසා මේ අවභාවිතාව මේ මංකොල්ලය ඉතාම හොඳින් කරගන්න පුළුවන් ඒගොල්ලන්ට හැමෝටම එකතු වෙලා ඒකට මේ ලෑස්ති වෙන්නේ එනිසා මේ සේවක අර්ථසාධක අරමුදල 2005 2019 දක්වා මේ අවුරුදු 14 ඇතුලේ අවභාවිතාවට ලක්වීම මංකොල්ල කෑ මහරා අපි විශ්වාස කරනවා සේවකයන්ට අහිමි වෙච්ච මුදල රුපියල් මිලියන 20000කට වඩා වැඩි මේක මේ පිළිබඳ ෆොරෙන්සික් ඔඩිට් එකේ කියනවා බැඳුම් කර මංකොල්ල 2015න් පස්සේ ටයි කෝට් පිළ මිලියන 9800කට ආසන්න මුදලක් කොල්ල කාලා තියෙනවා සාටක පිළ මිලියන 10770කට ආසන්න මුදලක් කොල්ල කාලා තියෙනවා මේ ශ්‍රී ලංකා මහ බැංකුවට ශ්‍රී ලංකා රජයට අර්ථ සාධක අරමුදලට වෙච්ච අලාභ හැටියට අපි මේ කතාව කියනකොට අපි දකිනවා මේ මංකොල්ලට සම්බන්ධ චර්දුන ඇලෝසියස් මේ මංකොල්ලය ගත්ත මුදල් එක එක කෙනා අතර බෙදා ගත්තේ නිකන් නෙමෙයි මුදල් ලැබෙන්නට පවා අල්ලස් දුන්නේ නිකන් නෙමෙයි ඒ අල්ලස් වලින් තමයි මේක වහගන්න හැදුවේ මොකද එයා යාගේ සමාගම් වල මුදල් වාර්තා එළියට දක්වපුවාම අපි දැක්කා ඒ මුදල් වාර්තා වල තියෙනවා අර්ජුන ඇලෝසියස් 2013 මුදල් වාර්තාව බැලුවා නම් 2014 පර්පචුවල් ට්‍රෙසරිස් එකේ මුදල් වාර්තාව බැලුවා නම් 2015 මුදල් වාර්තාව බැලුවා නම් පේනවා අවුරුද්දකටම මිනිහා ලාභ හොයලා තියෙන මිලියන 600යි 700යි උපරිම හැබැයි පුදුමයි කියන්නේ මාමයි බෑනයි රනිලෝයි එකතු වෙලා මහා බැංකුවට ගහපු කාලේ 2015 අප්‍රේල් මාසේ ඉඳන් ගණන් හදලා බලපුවාම 2017 සැප්තැම්බර් අවසන් වෙනකොට මිනිහා මිලියන 20000කට ආසන්න ලාභ හොයලා තියෙනවා මේ මාස 20කට 22කට ආසන්න කාලේ 2000 එයාගේ වාර්ෂික මුදල් වාර්තාවල පෙන්නනවා 2016 4 වෙනි මාසේ පළවෙනිදා ඉඳන් 2016 9 වෙනි මාසේ 30 වෙනිදා කියන මාස 6ට මිලියන 6815ක් ලාභ හොයනවා මේ තමයි අර මුදලෙන් කොල්ල ගහපු සල්ලි ඒ නිසා වෘත්තීය සමිත ව්‍යාපාරය හැටියට අපි විශ්වාස කරනවා අර්ජුන ඇලෝසියස් මේ මාස 20කට ආසන්න කාලය ඇතුලේ සේවක අර්ථසාධක අරමුදලෙන් කොල්ල කෑවා ඒවට ආණ්ඩුව සහයෝගය දුන්නා රනිල්ල රවිල්ල එකට එකතු වෙලා බෙදාගත් ඒවා එනිසා මේ කොල්ල කෑම හරහා සේවක අර්ථසාධක අරමුදලට ඍජුව වෙලා තියෙන පාඩුව මිලියන 20000කට ආසන්නයි කියලා අපි විශ්වාස කරනවා ඒ නිසා තමයි අපි කියන්නේ දැන් මේ දෙගොල්ලෝ තමන්ගේ ගණන් වල ප්‍රමාණය දැක්කහම තමයි එකිනෙකා වාර්තාව පිළිබඳ කතා කරන්න පටන් ගන්න තියෙන්නේ. එකිනෙකා වාර්තාව යට ගන්න න්‍යාය පත්‍ර හොයන්නේ. එකිනෙකා යට මේ වාර්තාව යට ගසා ගැනීම සඳහා උනන්දු වෙන්නේ උත්සාහය ගන්න. ඒසම අපි කියන්නේ ලෝකය පිළිගත්ත විගණනයක් දැන් කරලා තියෙනවා. ඒ ලෝකය පිළිගත්ත විගණනයෙන් තහවුරු කරලා තියෙනවා 2005-15 හිටපු මහින්ද කබ්‍රාල් හවුලත් 2015-2019 හිටපු රනිල් අර්ජුන මහේන්ද්‍රන් හවුලත් දෙකොල්ල එකට එකතු වෙලා සේවක අර්ථසාධක අරමුදල කොල්ල කෑවා කියන එක දැන් තහවුරු කරලා තියෙනවා. අපි තියමුකෝ මේ රනිල් වික්‍රමසිංහ කමිටු වාර්තාව ඊට පස්සේ විගණකාධිපතිවරයාගේ වාර්තාව ඊට පස්සේ පාර්ලිමේන්තුවේ කෝප් කමිටුවේ වාර්තාවක් දෙකක් තිබුණා ඩියු ගුණසේකර වාර්තාව 2018 අගෝස්තු වෙනකම් 2018 අගෝස්තුවෙන් පස්සේ සුනිල් හඳුන්නෙත්ේ සභාපතිවරයාගේ ප්‍රමුඛත්වයෙන් හඳපු වාර්තාව මේ ඔක්කොම වාර්තාවෙන් පස්සේ ජනාධිපති කොමිෂන් වාර්තාව මේ ඔක්කොමත් පිළිගන්නේ නැතුව අවසානයේ දැන් ෆොරෙන්සික් ඔඩිට් රිපෝට් එකකුත් ඇවිල්ලා තියෙනවා. තව මොනවාද ඕනේ? මේ රටේ සේවකයාගේ සල්ලි කොල්ල කාපු පාලකයන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න තව මොනවාද ඕනේ?
දැන් මහින්ද රනිල්ට දාන්න ඕනේ මාංචෝ රනිල් මහින්දර දාන්න ඕනේ මාංචෝ එහෙමද අපි විශ්වාස කරන මේ දෙගොල්ලෝ කවදාවත් හොරු වල්ලන මෙහෙයුමට මැදිහත් වෙන්නේ නැති වෙයි රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉන්නකම් මහින්ද රාජපක්ෂ මහත්තයායි පවුලයායි බලාගත්තා දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා රනිල් වික්‍රමසිංහ මහත්තයායි එයායි බලා ගන්නවා ඒ නිසා බැඳුම් කර හොරු මේ රටේ සේවක අර්ථසාධක අරමුදල කොල්ල කාපු මිනිස්සු සමාජයේ ඉස්සරහා එකිනෙකාට චෝදනා කරගනිමින් මේ සිදු කරන්නේ කිසිවක් නෙමෙයි මේ මංකොල්ලය පිළිබඳ වාර්තාව ගල් කරලා ආපහු මේ සාකච්ඡාව වෙන තැනකට තල්ලු කරගෙන යන්න. දැන් අපි දැක්ක හිටපු කබ්රාල් මහත්තයා කියනවා මේ දැන් මේක CID එකට බාර දෙන්න ඕන. ඕගොල්ලන්ට මතක ඇති 2015 ආණ්ඩුව ආවට පස්සේ FCID එක පටන් ගන්නකොට මූල්‍ය අපරාධ පිළිබඳ විමර්ශන කොට්ටාසය. මොකද අපේ රටේ මූල්‍ය අපරාධ පිළිබඳ විමර්ශනය සඳහා පුහුණුවලත් පොලිස් කොට්ටාසයක් නැහැ. එසා මූල්‍ය අපරාධ පිළිබඳ විමර්ශන කොට්ටාසය FCID එක දැම්මට පස්සේ මේගොල්ලෝ එදා ඒකාබද්ධ විපක්ෂය කියාගත්ත රාජපක්ෂ මහත්තයාගේ කණ්ඩායම පාර්ලිමේන්තුවේ දවස් දෙකක් නිදිමැරුවා FCID එක වහන්න කියලා. දැන් කවුද මූල්‍ය අපරාධ පිළිබඳ වංචා විමර්ශනය කරන්නේ? මහා බැංකුව බැඳුම් කර වංචාව කවුද විමර්ශනය කරන්න යන්නේ? එනිසා දැන් තමයි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන තැනට. ඒ නිසා වෘත්ති සම්පත් ව්‍යාපාරයේ හැටියට අපි මේ රටේ වැඩ කරන ජනතාවට අයිති මේ සේවක අර්ථසාධක අරමුදල සාටක පිළත් හයි කෝට් පිළත් මාරුවේ මාරුවට කොල්ල කාලා අහිමි කරපු මුදල රුපියල් මිලියන 30000කට වැඩි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. 2015 කාලෙත් 2015ට පෙරත් 15ට පසුත් ෆොරෙන්සික් ඔඩිට් එක පෙන්නනවා මිලියන 20000කට වැඩි මේ දෙගොල්ලෝ සුද්ධ ලෙස කොල්ල කාපු ආකාරය කියලා. ටයි කෝට් පිළ කොල්ල කාපු මිලියන 9000කට වැඩි ප්‍රමාණයකුත් සාටක පිළ කොල්ල කාපු මිලියන 10000කට වැඩි ප්‍රමාණයකුත් පිළිබඳව දැන් ස්වාධීන විගණකකින් කරපු විගණන පරීක්ෂණ වාර්තාව තියෙනවා. සද නීතිය ක්‍රියාත්මක කරන්න තියෙන්නේ. එසා නීතිය ක්‍රියාත්මක නොකර මගහැරීම සඳහා තර්ක ඉදිරිපත් කරන හිටපු කබ්රාල් මොකද්ද කියන්නේ CID පරීක්ෂණ ඕනලු. ඒ නිසා අපි වෘත්ති සම්පත් ව්‍යාපාරයේ හැටියට ජනාධිපතිලට ලියලා කිව්වා දැන් එතුමට අවශ්‍ය නම් රට ඉස්සරහා නීතිය ක්‍රියාත්මක කරන හැමෝටම සාධාරණයි කියලා පෙන්වන්න. ජනාධිපතිතුමාට උමනයි නම් හොරුන්ට දූෂිතයන්ට වංචාකාරන්ට ඉඩ නැහැ කියලා පෙන්වන්න. දැන් ක්‍රියාත්මක වෙන්න පුළුවන් කඩිනමින්. එයා ලංකාවේ හිටපු CEO කපිල චන්ද්‍රසේනයි නෝනායි අත්අඩංගුවට ගන්න කියලා කියද්දි රටෙන් ගල් වෙනකන් ඉඩ තියන්න එපා. එමනම් අරන් පෙන්වන්න. බැඳුම් කර වංචාවේ චූදිතයන් ෆොරෙන්සික් ඔඩිට් එක වෝහාරික විගණනේ දැන් පෙන්වලා තියෙනවා. දැන් අත්අඩංගුවට ගන්න නීතිය ක්‍රියාත්මක කරන්න ඒ අදාළ ආයතනවලට අවසර දෙන්න. ඒ සඳහා මැදිහත් වෙන්න. එහෙම නැත්තම් වෙන්නේ සේවක අර්ථසාධක අරමුදලේ කොල්ල කරුවන් තවදුරටත් නිදැල්ලේ ඉන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. එනිසා වෘත්ති ව්‍යාපාරයේ හැටියට අපි මේ වෙනකොට සේවකයන් දැනුවත් කරමින් රට දැනුවත් කරමින් ඒ සඳහා රට පුරා සේවක දැනුවත් කිරීම වලට අපි සූදානම් වෙලා කටයුතු කරමින් තිබෙනවා. යද දවසේ මේ බැඳුම් කර වංචාවේ තිත්තැත්ත පිළිබඳ සාකච්ඡාවට වෘත්ති ව්‍යාපාරයේ ලෙස අපි මැදිහත් වෙන්නේ. මේ කාර්යභාරය වෙනුවෙන් පාර්ලිමේන්තුවේ මේ වෙනුවෙන් මැදිහත් වෙච්ච කෝප් කමිටුවේ සභාපති රජ සුනිල් හඳුනිස් සහෝදරයා කරපු විශේෂ කාර්යභාරය. ඔහුගේ මැදිහත් වීම හරහා මේක යට යන්න ඉඩ නොදී අකණ්ඩව පවත්වාගෙන නෙමින් මේ සමාජ සාකච්ඡාව ඇතුලේ බැඳුම් කරේ මොකද්ද? මහා බැංකුව කොල්ල කන්න මැදිහත් උනේ කොහොමද කියන සාකච්ඡාව සමාජයට ගේන්න මැදිහත් වෙච්ච මැදිහත් වීම ඇතුලේ තව දුරට අපි විශ්වාස කරනවා මේ රටේ වැඩ කරන ජනතාවට මේ රටේ ප්‍රගතිශීලී මිනිසුන්ට වංචාවට දූෂණයට එරෙහි මිනිසුන්ට තියෙනවා දැන් කාර්යභාරයක්. ඒ සඳහා තමයි ජනතා විමුක්ති පෙරමුණ හැටියට මේ බැඳුම් කරේ තිත් ඇත්ත පිළිබඳව කතාව රටට කියලා කවුරු කොල්ල කෑවත් සේවකයන්ගේ සල්ලි කොල්ල කාපුවාට වහාම දඬුවම් දෙන්න. ඒ වගේම කොල්ල කාපු සල්ලි ටික නැවත සේවක අර්ථසාධක අරමුදලට ලබා දෙන්න. ඒකයි මේ රටේ විශ්‍රාම වැටුමක් අහිමි සේවකයන්ට. ඒ නිසා 72ක් සමරනවා නිදහස නාමිකව අපේ රටේ පාලකයෝ කොල්ල කනව මහදවල් සේවකයන්ගේ සල්ලි දිවාරෑ නොබලා මහන්සි වෙන මිනිසුන්ගේ සල්ලි කොල්ල කන පාලකයන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැති රටක අපි ඒ නිදහස සමරන්න හදනවා. එනිසා රට ඉස්සරහා තියෙන අභියෝගය තමයි හොරුන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක නොවනවා නම් ඒ නීතිය ක්‍රියාත්මක කර ගැනීම සඳහා බල කරන්න සඳහා මැදිහත් වෙන්න මේ රටේ වෘත්සන්ත ව්‍යාපාරය ප්‍රගතිශීලී ජනතාව සියලු දෙනා අත්දැකීමකට ගත යුතු කාලයක් තියෙනවා. එනිසා තමයි මේ තිත් ඇත්ත පිළිබඳ සාකච්ඡාව රට පුරා ගෙනියන්න වෘත්සන්ත ව්‍යාපාරය හැටියට අපි මැදිහත් වෙනවා. ඒ මැදිහත් වීම සමග මෙරට උගත් බුද්ධිමත් ප්‍රජාව නියෝජනය කරන ජාතික විද්‍යා සංවිධානයේ ආර්ථික විද්‍යාව පිළිබඳ ආර්ථික උපදේශන කමිටුවේ සභාපති හැටියට කටයුතු කරන
जयवर्धन विश्वविद्यालय गणक विश्व कल्पनांकन पीठे आचार्य अनिल जयंत महात्मा ओहु विवरल गणकाधिकारी वरे ऐसा सियल दिना के मेधी हत्ति महारा मेरा टट एत्त कियला होरु हेली करला नीति यदि रेंट होरु गेन गिहिल्ला मेरा टे खोल्ला का वसल्ली नेमत आय कर गेनी मदक्वा गेनी नमे आरगले सार्थक करगन होरुंट दंडुवां देने पालने या गोड़ने की मदक्वा मे आरगले यदि रेंट गेनी अन्न ऐसा दा वैड़ा करना पांतियात प्रगतिशील जनता वत्तेक मे सियलु होरुन हेली करमीन होरुंट नीति क्रियात्मक करी मदक्वा मे सटन यदि रेंट गेनी अन्न सियल दुनाट एकत्व वेनिकेन आराधने करमीन मामना तिरुवा विस्तुति।